2027 A level commerce තෝරගන්න ළමයින්ට කරන්න පුළුවන් සබ්ජෙක්ට්ස් මොනවද sir? Accounting, economics, business studies, ICT, statistics, general English වගේ විෂයන් ගණනාවක් අධ්‍යයන කටයුතු කරන්න ඔයාට අවස්ථාව. ඔව්, මේ වගේ විෂයන් කීපයක්ම ඔන්ලයින් සහ ෆිසිකල් ක්‍රම වෙත දෙකම යටතේ අධ්‍යයනය කරන්න පුළුවන්. ගොඩක් ආයතන අතරින් තවත් එක් ආයතනයක් ගැන සර් මොකද කියන්නේ? ඔව්, අනිවාර්යයෙන්ම. පහුගිය අවුරුදු ගණනාව පුරාවටම ගුණාත්මක අධ්‍යාපනයක් දරා ගන්න පුළුවන් පන්ති ගාස්තුවක් යටතේ මුළු ලංකාවටම ලබා දීපු ගුරු නිවස අධ්‍යාපන ආයතනයෙන් ඔයාට මේ අත්දැකීම හොඳටම ලබා ගන්න පුළුවන්. සිංහල සහ ඉංග්‍රීසි කියන මාධ්‍ය දෙකෙන්ම ඔන්ලයින් ෆිසිකල් කියන ආකාර දෙකටම මේ පන්ති වලට සම්බන්ධ වීමේ හැකියාව ඔයාලට තියෙනවා. සර්, ඇයි අපි ඒ ලෙවල්ස් වලට ගුරු නිවස ඉන්ස්ටිටියුට් එකම තෝරගන්නේ? ගුරු නිවස ආයතනයේ ඉතාමත් දක්ෂ ගුරු මඬුල්ලක් හැම සබ්ජෙක්ට් එකකටම ඉන්නවා. ඒ වගේම ළමයෙකුට ෆිසිකල්, ඔන්ලයින්, ඒ වගේම වීඩියෝ රෙකෝඩින්ග්ස් මේ කියන ඕනම ආකාරයකින් අපේ ක්ලාස් වලට ජොයින් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ළමයෙකුට ඕනිම වාර ගාණක් රෙකෝඩින්ග්ස් නැරඹීමේ හැකියාව අපි ලබලා දීලා තියෙනවා. ඒ වගේම තමයි අපි ෆිසිකල් ක්ලාස් වල තියෙන එක්ස්පීරියන්ස් එකම ඔන්ලයින් ක්ලාස් එකේ ළමයෙකුටත් අපි දෙන නවීන තාක්ෂණය අපි භාවිතා කරලා තියෙනවා. ඒ වගේම තමයි අපේ ගාව කස්ටමයිස් කරපු ළමයින්ට සුවිශේෂ පහසුකම් සහිත LMS පද්ධතියක් අප ආයතනයේ සතු. ෆස්ට් ඩේ එක ෆ්‍රී ජොයින් වෙලා බලන්න. ඔයාටම තේරෙයි වෙනස මොකද්ද කියලා..